සාදු සාදු සාදු. අවසර නමෝ තද වරම් පස්වාන් දහසකටං අවසර පස්වාන් දහසකටං අවසර පස්වාන් දහසකටං අවසර. ඉර හඳ පවතින තුරු කාලයකට අහස පොළොව පවතින තුරු කාලයකට මෙලොව පස්වාන් දහසකට වරන් ගන්න. ශ්‍රීමත් ගම්භාර සිද්ධ සූනියන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ මේ ශ්‍රී ලංකාද්වීපයේ අතුරු සිදුරු නොමැතිව ගම් කොරටු භාරව සියලු නර සතුන්ගේ පූජාවන්ට දිවැස් වෙලා සියලු සත්වයන් හට ශාන්තිය දානය සලස්වන ශ්‍රීමත් සිද්ධ සූනියන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට දොහොත් මුදුනේ තබාගෙන වැඳගෙන කියා සිටින කන්න ලව්ව නම් ඉර්ධිමත් මහා බල ඇති සිද්ධ උඩ්ඩි සූනියම් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ නීල වර්ණ දේහයකින් හා නීල වර්ණ තුරඟ වාහනාරූಢව ත්‍රිශූලයක් ගිනි කබලක් වඩික කඩුවක්ද එක් අතක දරා අති භයංකාර රාක්ෂස අවතාරයක් මවාගෙන ලේ පොළඟෙක් කටින්ගෙන සිරස ගෙල අත් උදරය වටා සර්පාභරණයෙන් ඔප් නැගී යකුන් පිරිවරාගෙන ගමන් කරන සිද්ධ බලකාර ගම්භාර මුළු හූනියන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ මේ අසරණ මාගේ කන්න ලව්වට දෙත් දිවැස් හෙළා බලා වදාරා නොදැන කළ වරදක් ඇත්නම් කමාවේ මාගේ අදහස් ඉෂ්ට සිද්ධ කරවා දී වැඩ වදාරන සේක්වා. තුරංග වාහන පිට සරණා නිතර රට තොට නරං දුක් දුරු කොට උදා කළ මැන සැපත සහතුට. වඩිග දේසේ වඩිග රජුට ජාතව පුත් කුමරු ලෙසට පිවිසුනි කල සත් වයසට වැදුනි හිරන් දී වනයට. වන ගැබ සැරි සරා සොඳින ගොර සපුන් රිසියන පෙන්නූ බලෙන් අනුහසින කැපගනු මැන මෙමල් යහන. මැණික් පාල නම් බිසවට වසවත් මරු කළ විනයට එරෙහිව බල පෙන්වා සිට ඔබ වැතෙද මෙනර ලොවට. රුදු වස වතු කළ වින බිඳ දසට රියම් පොළෙන්ගේ කුදිඳ පාමින් පෙළහර හර ඔද තෙද සීකරේ නෙමි බැතින් මැද. යක් බූසෙන් මැඩලන්නේ නරයින් හට සිත දෙන්නේ මේ ආදිනි අසමින්නේ මේ මල් යහන කැපගන්නේ. ගෝර සපුන් පළඳින්නේ වමතින් ගිනි කඳ ගන්නේ නිල් පෑයෙන් බබලන්නේ මල් යහනට වඩිමින්නේ. තෙදැති මහ බල කදිර සුරිඳුගේ අංග සෙන්පති තනතුරේ රාදන සුරිඳුනි කියන දුක් ගැන විල්ල බැතියෙන් ඔබ කෙරේ. මිතුරු විලසින කරන අනවින නිතර සතුරන් සංහරේ බලා දිවසිං පිහිටවනු මැන නිමා කර දුක් කරදරේ. වැඩම කොට තේ වාව මුදෙසා අලුත් නුවරට නිරතුරු සියල් සිරිලක පුරාවට සැරේ සරණ දෙවිඳුනි ගරු සරු. කුසල් බලයෙන් මහා වසවතු මැවූ අනවින දුරු කෙරූ වැඩම කළ මැන දයාවෙන් මට. පෙමල් යහනට පියකරු වඩිග රජු මට දාව ජනිතව පිරුණු කලසන වස සොඳින් ඉරන්දන නම් වනේ වැදිලා නෙක විකුම්ප අනුහසින් ගෝරැඟෙස පුන් ගෙලෙන් අල්ලා කළයි දමනය රිසි ලෙසින් වඩිති දෙවිඳුන් සෝනියම් මේ මල් යහන කැප ගනු මැණික් පාලය නමැති බිසවුන් ලෙඩ කළෙන් වස වතුන් එදා කරපු අනවින දුරින් දුරු කොට බිසව සුවපත් කළන් එදා. පරදවා වස වතු පවාසෙන කරන සුරිඳුනි නෙත් විදා මෙමල් යහනට වඩින් මැන දැන් දුකට පත් මට සිත සදා.